ගොඩක් සතුටුයි. මහත්තයාත් නිහඬයි මගේ. මට ඉන්න තැනක් නැතිව. ඉතින් මේ ජනාධිපතිතුමන්ටත් මේ නව ආණ්ඩුවේ සිල් කරගෙන යන ඒ හැම නිලධාරියෙකුටම මං මේ අවස්ථාවේ ගොඩක් ස්තුති කරනවා. రాజాంగణీ යාය 7 450 තුලානය පදිංචි චතුරිකා නදීෂානි කියන්නේ මහත්තයා රෝගාතුර වුණත් තමන්ගේ දරුවන්ව බලා ගන්න ගොඩක් මහන්සි වෙන අම්මා කෙනෙක්. තම පවුලට ඉන්න තැනක් නැතුව ගොඩක් අපහසුතාවයකට පත් වී සිටියේදී තමයි මාලිමා රජය එක්ව රාජාංගනීය ප්‍රාදේශීය සභාව සහ නිවාස සංවර්ධන අධිකාරීන් මිලියනයක් වටිනා නිවසක් ලබා දුන්නේ. මම රාජාංගනේ 450 තුලානේ. මම චතුරිකා නදීෂානි. මගේ මහත්තයා ලෙඩින් ඉන්නේ. මට පුතෙක් ඉන්නවා. මේ රජය විසින් මට මේ ලබා දුන්න ආධාර ගොඩක් වටිනවා. ගොඩක් සතුටු වෙනවා. මං ආර්ථික තත්ත්වයෙන් ගොඩක් අමාරු තැනක ඉන්නකොට මට ඉන්න තැනක් නැතිව අසන්නතාවෙන් ඉන්නකොට මට පිහිට මේ ජනාධිපතිතුමන්ටත් මේ නව ආණ්ඩුවේ සිල් කරගෙන යන ඒ හැම නිලධාරියෙකුටම මං මේ අවස්ථාවේ ගොඩක් ස්තුති කරනවා. මට ඉන්න නිවාසයක් ලබා දුන්නේ ගැන හැමෝටම මේ අවස්ථාවේ මං ස්තුති කරන්න යොදා ගන්නවා. එයාලට ගොඩක් ස්තුතියි කියනවා. නිලධාරි කට්ටියටත් ජනාධිපතිතුමාටත් හැමෝටම ස්තුතියි කියලා මේ අවස්ථාවේ මං කියනවා.